මරණෙදි අපේ they are under their spiritual guide. Also, they consider as like a godfather. That is a lovely, wonderful family and helping our temple since 1980. Huh? That's a long time. Thank you so much, and Charinder. And you have a wonderful, happy life, prosperous life, long life. All of your wishes come true. Especially, you want to bless upon your two daughters, Nita and Troy Fawn. Both of them are very successful, happy life. They are all of the wishes come true, including you and your husband. Thank you. Have a wonderful chanting. Go ahead and listen to that. Tiruvan Saranai, URAGA Jataka, විහාරස්ථාන අපේ විහාරස්ථානයේ ධම්මවිජය විහාරස්ථානයේහි වස් කාලයේ ආරම්භ කරන ලද වැදගත් වූ පින්කමක් තමයි මේ අපි සිදු කරගෙන යන්නේ. ජාතක කතා 100ක් දේශනා කරලා එයින් ජනිත පුණ්‍ය ඵලය ඔබ හැම දිනාටම අනුමෝදන් කරවීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. අදට නියමිත වෙන්නේ උරග ජාතකය. මේ ජාතකය දේශනා කිරීමට හේතුව කුමක්ද කියන එක ඊළඟට අපි හොයලා බලමු. උරග ජාතකය කියන එකෙන් අපි අදහස් කරන්නේ උරග කියලා කියන්නේ සර්පයා කියන අදහස තමයි ඒ වචනෙන් පැහැදිලි වෙන්නේ. ඉතින් බුදුහාමුදුරුවෝ ජේතවනාරාමයේ වැඩ වාසය කරන කාලෙදී මලාව් පුතෙකු ඇති එක්තරා කෙළඹ පුත්‍රයෙක් අරබයා තමයි මේ ජාතකය දේශනා කළා කියන්නේ. එක් කෙළඹ පුත්‍රයෙක් තමාගේ පුතා මල ශෝකයෙන් බොහොම වික්ෂිප්ත වෙලා සර්වඥන් වහන්සේ වික්ෂිප්ත වෙලා ඉන්න අතරේදී සර්වඥන් වහන්සේ කෙළඹ පුත්‍රයා සෝවාන් වන්නට හේතුඵල තියෙන නිසා අලුත මහණ වූ භික්ෂු කෙනෙකුන් වහන්සේ කැඳවාගෙන ඒ කෙළඹ පුත්‍රයාගේ ගෙට පිළිසිඟා වැඩිය බුදුහාමුදුරුවෝ වැඩි. එතකොට පොඩි ආඳුර කෙනෙකුත් මේ අවස්ථාවේදී එක් කරගෙන ගිහිල්ලා තියෙනවා. සර්වඥන් වහන්සේ ඒ කෙළඹ පුත්‍රයාට වදාරනවා උපාසකේ මොකද බොහොම කලකිරිල්ලකින් වගේ ඉන්නේ කියලා. ඉතින් කෙළඹ පුත්‍රයා කිව්වා මට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් වුණා මගේ පුතේ
අකාලයේ මේ යන්නට හේතුණයි. ඒ නිසා මම ඒ දුකෙන් බොහොම දුම්නසින් යුක්තව මම මේ අවස්ථාව ගත කරනවා කියලා බුදුහාමරට පැහැදිලි කළා. ඉතින් බුදුහාමර මේ වෙලාවේදී දේශනා කරනවා උපාසකය පෙරත් උත්තමයෝ තමන්ගේ දරුවන් මරුණට මිය ගියාට මොන ආකාරයකින්වත් දුක් වීමක් සිදු කරන්නේ නැහැ කියලා. ඒ විදිහට පැහැදිලි කිරීම තමයි මේ උරග ජාතකයේ දේශනා කරලා තියෙන්නේ. ඉතින් යටගිය දවසේ ඉස්සර කාලේ බරණස් නුවර බ්‍රහ්මදත්ත කියලා රජු කෙනෙක් රාජ්‍ය කළා. ඒ කාලෙදී බෝධිසත්වයෝ එක්තරා බ්‍රාහ්මණ කුලයක තමයි ඉපදිලා හිටියේ. ඒ කුලයේ වාසය කරන අතර තමන්ගේ භාර්යාව, පුතණුවන්, එවැගේම දියණිය, එවැගේම පුතණුවන්ගේ භාර්යාව ලේඩි. ඊළඟට තව මේ වැඩකම් කරන දාසියෙකුත් ඉඳලා තියෙනවා. එතකොට මේ ගෙදර පවුලේ සමාජිකත්වය 6 දෙනෙකුගෙන් යුක්තයි. ඉතින් බෝසත්වෝ කෘෂිකාර්මික ජීවිතය ගත කරව බව තමයි පේන්නේ. ඒ තමන්ගේ පුත්‍රයාත් එක්ක ගියා කුඹුරේ වැඩ සඳහා එක් දිනක්. එතකොට බෝසත්වෝ මේ සීසාන කාර්ය සිදු කරන අතරේදී අර කුමාරයා බ්‍රාහ්මණ කුමාරයා තරණලාදී එක කරලා ගිනිලාන්නට පටන් ගත්තා. මේ ගිනිවල දුම වැදිලා එක්තරා තුඹසක හිටිය නාගයෙකු කිපිලා ඇවිල්ලා නාගයා මොකද කළේ? ඒ බ්‍රාහ්මණ කුමාරයාගේ අත දල 4ක්ම වදින පරිදි දෂ්ට කරලා තියෙනවා. ඒකට සෑහෙන විසක් ශරීරගත වෙලා තිබෙන නිසා මේ කුමාරයා විෂ මූර්ඡ වෙලා මරණයටපත් වුණා. ඉතින් මේ වෙලාවේදී බෝසත්වෝ පුතුණුවන් වැටේ සිටිය තැනට ගිහිල්ලා බැලුවාන් පස්සේ පුතා මරුණ බව දැනගත්තා. ඒකට වැදකමක් ආදී කරන්නට අවශ්‍යතාවයක් ඒ වෙන විට තිබුණ නැහැ. ඒ නිසා මූණ වහලා එක්තරා ගහක් උනට ගෙනහිල්ලා මූණ වහලා ආපහු තමන්ගේ වැඩේ කරන්න පටන් ගත්තා. ඉතින් බොහොම අමාරු වැඩක් මේක පියෙකුට එහෙම සිදු කරන්න පුළුවන් වැඩකුත් නෙවෙයි. නමුත් මේ බෝධිසත්වයෙක් නිසා ඒ බෝධිසත්ව පාරමී පුරන පුජ්‍යලයක් නිසා මේ වෙලාවේදී ඒ කාර්යය ඒ විදිහෙන් සිද්ධ කරලා තියෙනවා. ඉතින් පස්සේදී බෝසතාණන් වහන්සේ තමන්ගේ අසල්වාසී කෙනෙක් ගෙදර ප්‍රදේශයට යනව දැකලා එහුට කිව්වා බජ්ජේන්නට පොඩ්ඩක් අඩුවක් කරන්නට කියලා. පැමිණියට කියන්න කිව්වා තමන්ට පමණක් බජ්ජේන්නේ අනිත් අයට තම පුතාට බජ්ජේන්න එපයි කියලා. ඉතින් කොහොමනත් අර අය බත් අරගෙන පැමිණියා. ඒ හැම දිනාටමත් එන්න කියන්නට කිව්වා. පැමිණියට, ඒ වගේම දියණියට, ඒ වගේම ඒ ලේලිට, ඒ වගේම වැඩ කරමින් සිටින කෙල්ලටත් 4 දිනාම එක් කරගෙන ඉන්නේ කියලා තමයි කිව්වේ. ඉතින් ඒගොල්ලන්ටත් ඉස්සෝදානාල බොහොම පිරිසිදු වෙලා මේ අවස්ථාවට එන්නේ කියලා තමයි කිව්වේ. ඉතින් එතෙන්දී බැමිණිය බත් අරගෙන ඉතින් ඉස්සෝදානාල ඉතින් ඒ විදිහට කිව් විදිහටම කරන්න ආරම්භ කළා. බතුත් අරගෙන ආවා. ඉතින් මේ වෙලාවේදී බෝධිසත්ව පුතුණුවන් මිය වැඩ ආකාරයේහි ඒ බත්කා 5 දෙනම සමාධිව දර එක්කොට පුතුණුවන් ගින්නේලා සතුරු සාමීචි කතා කරමින් මිනිහ දවන්න පටන් ගත්තයි කියලා තමයි කියන්නේ. ඉතින් මේ 5 දෙනාම දැන් 6 දිනක් හිටියා. නමුත් 5 දෙනයි දැන් ඉන්නේ. ඒ 5 දෙනාම අර විදියට පුත්‍රයාගේ මෘත ශරීරය ගිනිදල් වල ආදාහන කරන්නට පටන් ගත්තා. ඉතින් කිසි කෙනෙක් ඇත්තෙම ඇඬුවේ නැහැ, දුක්ුනේ නැහැ මොන ආකාරයකින්. මොකද මේකට හේතුව මරණානුස්සති භාවනාව තමයි මේ
පවුලේ සියලු දෙනාම නිතරම වඩලා තියන්නේ. මරණාසන්න භාවනාව තමයි නිතරම සිහිපත් කරලා කටයුතු කරලා තියෙන්නේ. ඒ නිසා අර ශෝකයක් දුකක් ඇතිවීමට හේතු වෙන්නේ නැහැ මේ අයගේ අර භාවනාවේ තියෙන දැනුම බලය ඒක බොහොම කාවැදිලා තිබුණ නිසා තමන්ගේ සිතට. ඉතින් මේ වෙලාවේදී මේක දැක්ක සක්‍රය තුච්ඡ ලෝකේ ඉඳගෙන ලෝ බලන විට මේ කාර්ය දැක්කා. දැක්කයින් පස්සේදී මෙයා හිතනවා මේ දුප්පත් අය මේ විදිහේ වැදගත් වූ ක්‍රියාවක් කළ නිසා මෙයාට මං උදව් වෙන්නට ඕනේ කියලා කල්පනා කරලා මිනිය දවන ස්ථානයට මොහු ගියා. සක්‍ර වේශය අතර සාමාන්‍ය වේශයක් අරගෙන ගිහිල්ලා අහනවා මොකද මේ කරන්න කියලා. අපි මේ මගේ පුත්‍රයා අභාප්‍රාප්ත වුණා සර්පයෙක් දෂ්ට කළා. ඉතින් ඔහු මිය ගියා. ඒ නිසා දැන් අනිවාර්යයෙන්ම කරන්න තියෙන එකම දේ මේකයි කියලා ඔහු යථා තත්ත්වය පැහැදිලි කරලා දුන්නා. ඉතින් ඔහු ඇහුවා මේ මුවෙක් මරලා පුච්චනවද ඌරෙක් මරලා පුච්චනවද ඔය වගේ නොයෙක් විදිහේ දේවල් ප්‍රශ්න අහන්න පටන් ගත්තා. ඒ සක්‍රවේශයෙන් ගියේ පුජ්‍යලයා ඊළඟට ඒ සියල්ලටම අර බෝසතාණන් වහන්සේ හොඳින් උත්තර දුන්නා. ඉතින් ඒ විදිහට සියල්ලම බොහොම වැදගත් වෙන විදිහට කරුණු පැහැදිලි කරමු නිසා බොහොම කීකරු තත්ත්වයට පත් වුණ මේ පුත්‍රයා මේ විදිහේ තත්ත්වයට පත් වීම පිළිබඳව මනෝිතා යම්කිසි වේදනාවකුත් ඉතින් සමහරට තියෙනවා කියන්නට ඇති. ඉතින් කොහොමනත් කර්මානුරූපව ඔහු පරලෝකියයි අපි අනන්න වැඩක් නැtei. ඒ නිසා ඒ දරුවා මේ දර්ශායේ දාලා අපි පින්දර දැල්වල පුච්චලා දානවායි. ඉතින් ඒක තමයි අපි මේ කරන්නේ. ඔහු යම්කිසි ස්ථානයක උත්පත්තිය ලබන්නේ නැති. ඒ නිසා අපි මෙතන අඬා වැළපිලා කෑ ගැහුවට වැඩක් නැtei. ඉතින් ওই විදියට අවශ්‍යතාවයක් නැtei කියලා කරුණු පැහැදිලි කළා. ඉතින් තමන්ගේ භාර්යාවක් කිව්ව මේ පුතනෝ මගේ කුස තුල සමාසයක් වාසය කළා ඇවිල්ලා උත්පත්තිය ලැබලා කටයුතු කළයි කියලා සඳහන් කළා. නමුත් ඉතින් මට අවශ්‍ය තැනට ඇඳීමක් කරන්න ඒ නිසා මම මේ වෙලාවේදී හොඳ සිහියෙන් යුක්තව කටයුතු කරනවා කියලා ඒ සාමි දියණියත් කිව්වා. එතකොට පුත්‍රයාගේ බිරිය ඒත් ලේලිය ඒත් ඒ විදිහටම කිව්වා මොන ආකාරයකින්වත් ඇඳීමෙන් වැඩක් නැහැ. අපි ඔහුගේ ආසං කටයුතු සිද්ධ කිරීමක් මේ කරන්නේ. ඒක නිසා අපිට කනගාටුවක් දුකක් නැtei. ඔහු ගිය මේ ඉපදුනා ඊළඟට මෙහි ජීවත් වුණා. ඊළඟට මොකක්ද උනේ? අනිවාර්යයෙන්ම අපි හැමදෙනාටම සිදුවන දෙය මරණයටපත් උනායි කියලා මේ වෙලාවේදී ප්‍රකාශ කළා කියනවා. ඊළඟට ඒ තමන්ගේ ගෙදර වැඩ කරන ඒ තනත්තියගෙනුත් අහුවාන් පස්සෙත් ඒත් කිව්වේ එහෙමයි අපිට මොන ආකාරයකින්වත් හඳන්න වැළපෙන්න අවශ්‍යතාවයක් නැtei. මේක ලෝක ස්වභාවයේ ඒක මම අවබෝධ කරගෙන තියන්නේ කියලා ඔය විදියට ඒ හතර පහ දෙනාම ඒ තමන්ගේ හැඟීම් බරිත අවස්ථාව මේ වෙලාවේදී ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් එවිට සක්‍රයෝ මේ මල බ්‍රාහ්මණයාගේ භාර්යාවට ඒ වගේම හැම දිනාටම ස්තුති කළා. බොහොම වැදගත් වෙන විදියට ශෝකයක් තුනී කර ගැනීමට හැකියාවක් තිබෙනවායි කියන කාරණය පැහැදිලි කළා. ඊටමත් හොඳින් ධර්ම දේශනාවක් වගේ ධර්ම සාකච්ඡාවක් වගේ මේ අවස්ථාවේදී මේ සියලු දෙනාම කටයුතු කරපු ආකාරය තමයි මේ ජාතක කතාවෙන් පැහැදිලි කරලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී සක්‍ර දිව්‍ය රාජයා බොහොම සන්තෝෂයටපත් වෙලා ඔවුන්ගේ ශෝකය ඒ වගේම නොයෙක් විදිහින් වැළපීම් ආදී නැති නිසා ඔවුන්ට යම්කිසි ආකාරයක උදව්වක් කරන්නට ඕනේ කියන එක මුලින්ම ප්‍රකාශ කරලා හිතාගෙන තමයි ආවේ. ඒ අනුව සක්‍රයා මොකද කළේ? සක්‍ර ඒ ආත්මභාවයේ එතෙන්දී පැහැදිලි කරලා සාමාන්‍ය වේශයෙන් හිටියේ පැහැදිලි කරලා මෙයාට පේන්න ඒ මරණ
සති භාවනාව වඩන ආකාරය පිළිබඳව බොහෝම ප්‍රශංසා කළා. ඒ භාවනාව නිහඬ ආකාරයෙන් වඩලා තමන්ගේ ශෝකය තුනී කරගෙන ඒ කටයුතු සිද්ධ කිරීමට සාමාන්‍ය ත්‍යාගයක් වශයෙන් තමන්ගේ ඒ වාසය කරන ගෙය සත්‍රුවනින් පිරෙව්වයි කියලා සඳහන් වෙනවා. ගිහිල්ලා ඒව අරගෙන ඔබගේ ජීවිතය හොඳ සපවත් ජීවිතයක් වශයෙන් හැමදිනම බොහොම හොඳට කටයුතු කරන්නයි කියලා සක්‍රියා දිව්‍ය ලෝකයට ගියයි කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේ ජාතක කතාව සඳහන් කළා තියන්නේ උරග ජාතකය කියලා. ඉතින් මේ ජාතක කතාව අත් වශයෙන්ම මේ ජාතක පොතේ තියෙන ඊ타ත්ම හැඟීම්බර වැදගත් වූ ජාතක දේශනාවක් හැටියට තමයි හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මොකද හේතුව ක්‍රියාත්මක අංශයෙන්ම ඒ පුජ්‍යලයන් මරණයට බය නොවි, ඒ මරණයක් වුණාන් පස්සේ ශෝක නොවි, බොහොම ඕනෑකමින් යුක්තව ඒ පිළිබඳව අවධානය යොමු කරලා එවෙලේම ඒ ආදාහන කළා ඒ ශරීරය තමන් ගෙදරට යාමට තමයි බලාපොරොත්තු වෙන්නේ. නමුත් සිදුුනේ මොකද්ද? වෙනත් ප්‍රශ්න අහලා යම්කිසි කෙනෙක් ඇවිල්ලා මේ අයගෙන් ඒ දුක ශෝකය නැති කර ගැනීම කොයි ආකාරයෙන් කටයුතු කළාද කියලා ඒ පස් දිනාගෙන් ඇහුවන් පස්සේදී ඔවුන් ඊ타ත්ම හොඳින් උත්තර දීලා තියෙනවා. ඉතින් ඒ උත්තර තුලින් තමයි සක්‍රදිව්‍ය රාජයා බොහොම ප්‍රශංසා කරලා පැහැදිලා අර විදියට දිව්‍යාත්ම භාවයෙන්ම පෙනී හිටලා ඔවුන්ට ඒ තත්ත්වයන් පිරි සම්පත් අරගෙන කටයුතු කරන්නේ කියලා ගිහිල්ලා ගෙදර බොහොම ධනපතිවරයෙකුගේ වගේ භාණ්ඩාගාරයක් වගේ ඒ සත්තුවන් පුරවලා තියලා දිව්‍ය ලෝකයටම ගිහිල්ලා ගියයි කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේ සත්තුවන් අරගෙන ඒ සියලු දෙනාම හොඳ ජීවිතයක් ගත කළා. තමන්ගේ පුත්‍රයාටත් සමාජ සිහිපත් කරමින් ඒවා පින් අනුමෝදන් කරවන්නට ඇති. මොකද බෝධිසත්වයෙක් ඒ කටයුතු කරන නිසා. ඉතින් ඒ සමයේහි මේ 16 වශයෙන් හිටපු තනත්තිය තමයි කුජ්ජුත්තරා කියන මෙහෙණින් වහන්සේ. ඊළඟට ඒ සමයේ බ්‍රාහ්මණයා වශයෙන් හිටපු ඒ පුත්‍රයා තනත්තාගේ ඒ පුත්‍රයා තමයි රාහුල හාමුදුරුවෝ. රාහුල හාමුදුරුවෝ කියන්නේ බුදුහාමන්ගේ සිද්ධාර්ථ කුමාරයන්ගේ පුත්‍රයා. ඊළඟට උපුල්වන් මහා ස්ථවිරය ඊළඟට ඒ සමයේ බ්‍රාහ්මණයන්ගේ භාර්යාව නම් කේමානම් භික්ෂුණිය. ඊළඟට බ්‍රාහ්මණයාව කටයුතු කළේ මමයි කියලා ඒ වෙලාවේදී ඒ පූර්වාපර සංදි ගලපලා ජාතක කතාව අවසන් කරන්නට යෙදුණා. ඉතින් දැන් ජාතක කතාව දේශනා කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ ක්‍රමානුකූලව. ඉතින් මේ පින් ලබාගෙන ඔබ සැමටම උතුම් වූ නිවන් සප සාක්ෂාත් කර ගැනීමට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරමින් මේ පොතේ තියෙන හැටියට ජාතක කතාව ඉදිරිපත් කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. උරග ජාතකය. තව පස්මරුන් ජයගත්නෙයින් ජිනයයි නම්මෝ සර්වඥයන් වහන්සේ ජේතවනාරාමේ වැඩ වසන සමයේ මලා වූ පුතෙකු ඇති කෙළඹි පුත්‍රයෙකු අරබයා මේ ජාතක දක්වන ලදී. ඒකසේ දයත් එක් කෙළඹි පුතෙකු තමාගේ පුතෙකු මල ශෝකයෙන් වික්ෂිප්තව ඉඳිනේය. සර්වඥයන් වහන්සේ මේ කෙළඹි පුත්‍රයා සෝවාන් වන්ට හේතු ඇති නියාව දැන අලුත මාන වූ
භික්ෂු කෙනෙකුන් වහන්සේ කැඳවා ඒ කෙළඹි පුත්‍රයාගේ ගෙට සිඟා වැඩිසේක. කෙළඹි පුත්‍රයාත් සරුවත්ඥයන් වහන්සේ දැක වැඳ පුදා එකත් පස්ව සිටියේය. සරුවත්ඥයන් වහන්සේ කෙළඹි පුත්‍රයාට වදාරනසේක්. ඇයි උපාසකය වික්ෂිප්තව උනුදැයි විචාරා වදාළසේක. කෙළඹි පුත්‍රයා කියන්නේ ස්වාමීනි මාගේ පුතණු කෙනෙක් මලයෙන් වික්ෂිප්තව උන්නි කීය. එවිට සරුවත්ඥයන් වහන්සේ වදාරනසේක් උපාසක පෙර උත්තමයෝ තමන්ගේ දරුවන් මලාට ශෝක නොකොළෝ වේදැයි වදාරා. ඒ කෙසේදැයි ආරාධිත වූ සරුවත්ඥයන් වහන්සේ ඉක්ුත්වත් දක්වා වදාළසේක. ඒ කෙසේද යට ගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජ්ජුරු කෙනෙකුන් රාජ්‍ය කරන සමයේ බෝධිසත්වයෝ එක්තරා බ්‍රාහ්මණ කුලයක උපන්නා වූ. තමනුත් තමන්ගේ භාර්යාවනුත් පුතණුවොත් දියණියොත් පුතණුවන්ගේ භාර්යාවොත් කෙලෙත් සදෙන නම් වන්නාහෝ. බෝධිසත්වයෝ මුන් සදෙනාට භවනසී භාවනාව වන්වා නිරන්තරයෙන් භාවනා කරන්නාහෝ. තුමුත් නිරන්තරයෙන් මරණසී භාවනාව කරන්නාහෝ. එක් දවසක් බෝධිසත්වයෝත් පුතණුවොත් සීසාන්තයයි කියා ගොතින් බෝධිසත්වයෝත් සීසාන්නාහෝ. බ්‍රාහ්මණ කුමාරයා පරදල් එක් කොට ගිනිලන්නාහෝ. ඒ ගිනි දුමයේ අසල තුඹසක වසන්නා වූ නාරජෙකුට නාසයෙන් ඇතුල් විය. නාගරාජයා කිපින් අවුත් ඒ බ්‍රාහ්මණ කුමාරයා අත සතර දල ඔබා දෂ්ට කළේය. ඒ කුමාරයාත් විස මූර්ඡාවෙන් විසඥව වැටි උනය. එවිට බෝධිසත්වයෝ පුතණුවන් වැඩි උන්නා වූ දැක එතනට ගොසින් පුතණුවන් වඩාගෙන ගසක් මුලලා කඩපටින් මූණ වසා තමුත් සීසාන්නාහෝ. එතනට එක්තරා පුරුෂයෙක් ආයේය. ඌ අතින් කොයි අවුදැයි විචාරා ගමට එමි කී කල්හි තමන්ගේ ගෙට කියා යවන්නා වූ මෙතෙක් දා දෙන්නෙකුට බත් ගෙනෙන්නාහෝ. ඒ අදනෙක් කෙනෙකුට බත් ගෙනෙන්ට කියාලවයි අපගේ බැමිණියත් දුවනියනුත් යේලියනුත් කෙල්ලනුත් සෝදානා සුවඳ විලවුන් අරගෙන එන්නට කිව්ය. ඒ පුරුෂයාත් කියා යවූ සැටියෙන්ම එක් කෙනෙකුන්ට බත් අරගෙන සෝදානා
දුවනියංද යේලියංද කෙල්ලද යන සතර දිනම මල් ගඳ විලවුන්ගෙන බෝධිසත්වයන් සීසාන තෙනට ආ බෝධිසත්වයෝත් පුතනුවන් මියද හොත් රුප්පයේ ඉඳම බන්කා පස් දෙනම සමාධිව දරණෙක් කොට පුතනුවන්ගෙන් නේලා සතුටුව මිනිය දවන්නා උන් පස් දෙනාගේ ගුණානුභාවයෙන් සක්‍රයාගේ පාණ්ඩු කම්බල සෛලාසනය උනුවගියේ සක්‍රයෝ මනුෂ්‍ය ලෝකය බලාමුන් පස් දෙනා දැක මම එතනට ගොස් මුන්ගේ මරණසී භාවනාවට මුන් ලවා සිංහනාද කරවා මුන්ගේ ගෙයත් සත්රුවනින් පුරා එමි එක්තරා පුරුෂයෙකුමෙන් රූපයක් මවාගෙන ඒ මිනිය දවන තැනට අවුන් කියන්නා වූ මේ කුමක්ද තොපෑම දෙනම පුළුන් සන්නේ කින්දැයි විචාල මිනිියත් දවන්නයි කීහ ඒකින්ද තෙපි කියන්නේ බොරුවට දඩමස් දෙම්මයි වංචා කොට කියවුද මුවෙකුෝ පුළුන් සති සිතමි කිය එවිට බෝධිසත්වයෝ කියන්නා වූ එතන මිනියක් දවන්නේ අයිකී එසේ වීනං තොපගේ වෛරී කෙනෙකු දවුදැයි කීය එතන පුත්‍ර ප්‍රේමයෙන් වඩාගත් මාගේ පුතනෝ යයි කීය එසේ කල මේ පුතනෝ තොපට නොකීකරු වේදැයි කීය බෝධිසත්වයෝ කියන්නා වූ මට ඊ타ම ප්‍රියෝය කීකරුවයි විත සංකයෝ කියන්නා වූ එසේ තොපට කීකරු ප්‍රිය දරුවන් කල වික්ෂේපයක් වත් නොකරන්ට කාරණාකින්දැයි කීය එවිට බෝධිසත්වයෝ කියන්නා වූ සර්පයෙකු සැවයක් නැරපියාගිය කල දෙවනිව ඊට නාලයක් නොකරේද මෝ මෙතන කඳ තබා තමන්ගේ කම්මානුරූප පරිද්දෙන් පරලොව ගිය අප ඇඳුනියා දනිද්ද අපගේ දරුවෝ මේ දරසෑයේකින් නොදන්නාහ ඌ එයින් ගොසින් එක් තැනක උපදින්නාහ අප අඬා කාඩන කාරයකින් දැයි කීය එවිට සක්‍රයෝ බැමිණියන් දෑට කියන්නා වූ මෑණියන් වහන්ස මේ දවන්නා වූ පුරුෂයා කවුරුදැයි කීය
පුතනුවනි මාගේ දසමසක් සුලාලේ වැඩු පුත්‍ර පුතනෝ යයි කීහ. එසේ කළ පුරුෂයෝ නම්තා කාරණා දන්නා හේයින් ධෛර්ය උපදවා නොදන්නාහ. ගෑනුනම් ස්වභාවයෙන් හඬන සුළුව නොබ කිසිවෙක් ශේපයක් නොවන්නට කාරණාකින් දැයි කීහ. එවිට බැමිණියන්ද කියන්නේ මුන්මාගේ බඩ පිරිසිඳ ගත්තා ගන්නා දවස් මට කීයේත් නැත. දැන් මිය යන ගමනේ මම මිය යමි මට කීයේත් නැත. මාගේ දරුවෝ තෙල දරසෑයේ වැදේව දයිද ඌ ගොසින් කැමති එක් තැනක පිළිසිඳ ගත්තුව ඌ අප ඇඳූ නියාව දනිද්ද වික්ෂේප වූ නියාව දනිද්ද එසේ මල උන්ට ඇඳීමෙන් කාරණාකින් දැයි කීය. එවිට සක්‍රයෝ බ්‍රාහ්මණ කුමාරයන්ගේ නැගණියන්ට කියන්නා වූ මේ දරසෑයේ දන්නා වූ පුරුෂයා තොපට කුමක් වේදැයි කීය. මහා එක් කුසෙහි උපන් බෑයන් වන්නේ යයි කීය. එසේ හේයින් ගෑනු නෑයෝ එක් කුසේ උපන් මල් බෑයන් මල කල මාගේ බෑයන් දෑ මල දෑයයි කියා බොහෝ වික්ෂිප්තව අඬා මුරගා ශෝක කරන්නාහ. තොප එසේ වූ ඇඳීමක්වත් වික්ෂේපයක්වත් නොකරන්ට කාරණාකින් දැයි විචාලාහ. එවිට නැගණියෝ කියන්නා වූ මාගේ ඇඳීමෙන් සිතට දුක් දී කයත් දුර්වලව බැටළුවන්ට අප්‍රිය කරවන පමණක් විනා මිනිය දරසෑයේ දනසේක. උන්වහන්සේ ගොසින් එක් තැනක උපදිනාසේක. මා ඇඬුවයි මාගේ බෑණන් වහන්සේ ඉපිද එන්නේ නැත. මා අඬා කවර කටයුත්තෙක් දැයි කීය. එවිට සංඝයෝ මල බ්‍රාහ්මණ කුමාරයාගේ භාර්යාව කරා ගොස් කියන්නා වූ මේ මලා වූ පුරුෂයා තොපට කුමක් වේදැයි කියා විචාලාහ. ස්වාමීනි මාගේ වල්ලභයාණන් වහන්සේයි කීය. එසේ කල බන්ධුටත් වඩා පුරුෂයා මල කල ශෝක ඇති බිරින්දෑය. තමාගේ වල්ලභයා මල කල තමා කනඳුන් වන හේනුත් තමාගේ සේහස වඩන්නා වූ පුරුෂයා හේනුත් දෙගුණයක් ශෝක ඇතිවන්නාහ. තෙපී කනස්සල්ලක්වත් ඇඳීමක්වත් නොවන්නට කාරණාකින් දැයි කීය.
එවිට බැමිණි කියන්නේ මාගේ වල්ලභයාණන් වහන්සේ මිය පරලොව ගොසින් යම් තැනක උපදිනාසේක කින්ද තෙල දරසෑයේ දන්නේය උන්වහන්සේ මා ඇදෝනියාව දන්නාසේන්ද සඳ නැගෙන ඉරෙන් නැගේ බස්නායිරෙන් බසීද යම් සත්ව කෙනෙකුන් මරණින් නැකෙන්නේ නියමය නටනා වස්තුවක් නස්නේමය මලවුන්ට ශෝක කිරීමෙන් කාර්යකින් දැයි කීය එවිට සංක්‍රයෝ කිල්ලඟවිත් විචාරන්නා වූ මේ මල පුරුෂයා තුපට කුමක් වෙද්දැයි විචාලා කෙලී කියන්නේ මාගේ ස්වාමි දරුවාණන් වහන්සේයි කීහ එසේ කල තොපට කනස්සල්ලෙක් නැත්තේ තොපට තදව මනා තලා මේවරගත් නෙයින් ඒ කනස්සල්ලෙන් නාඩා නුවඩා ඉදීනේ දැයි කීය එවිට කෙනී කියන්නේ මාගේ දරු කෙනෙකුන් සේලෙයිලා වැඩිමි උන්වහන්සේ මට ලෙන්ගතු සේක මමත් උන්වහන්සේට ලෙන්ගතු වෙමි උන්වහන්සේ දරසෑයේ වැදේව ගින්නෙන් දනසේක මා ඇඬුනියාව දන්නාසේක්ද ශෝකනියාව දන්නාසේක්ද යම්සේ කැලයක පැන් පුරාලාගෙන කලබිම වැටි බිඳී ගියේද බිඳෙනු කලය දෙවනු අයසාවේද එසේම මලතනත්තන්ට අපි ඇඳීමෙන් කාර්යකින් දැයි කීය එවිට සංඝයෝ තමන්ගේ සංක්‍රෝත්තම භාවයෙන් සිට තොපෑම දෙනාගේ මරණසී භාවනාවට සිංහනාද කරවන පිණිස දිව්‍ය ලෝකෙන් ආවේවෙමි මරණසී භාවනාව කළ නියාව යහපතයි ප්‍රශංසා කොට බෝධිසත්වයන්ගේ ගෙය සත්රුවනින් පුරා මේ සම්පත් අරගෙන දුක්පත් නොවී සැපසේ ජීවත් වේයයි කියා තමන්ගේ දිව්‍ය ලෝකයටම ගියායි වදාරා මේ උරග ජාතකය නිමවා වදාළසේක ඒ සමයේ කෙදී නම් ත්‍රිපිටකධාරී වූ කුජ්ජෙස්වරානම් මෙහෙණියන්ය ඒ සමයේ බ්‍රාහ්මණයාගේ පුත්‍ර නම් රාහුල ස්තවිරය දූනං උපුල්වන් මහා ස්තවිරාවය ඒ සමයෙහි බ්‍රාහ්මණයාගේ භාර්යාව නම් කේමානං භික්ෂුණීය බ්‍රාහ්මණව උපන්නෙන් බුදු මම්මයයි නමන් වහන්සේ දක්වා වදාරසේක සමදනාට නිවන් සුව ලැබේවා
Good evening. Thank you, Venerable Dr. Wangisa, an excellent chanting of its story. My name is Bhante Dhammaruchi, and now I'm going to read the essence of that same Jataka, the URAGA Jataka in English. This story the master told while dwelling at Jeta's Grove. It was concerning a landowner whose son had died. The master went to the man's house, and after saluting him, asked him, "Pray, sir, are you grieving?" And with his reply, the master said, "Sir, verily that which is subject to dissolution is dissolved, and that which is subject to destruction is destroyed. And this happens not to one man only, nor in one village merely, but in countless spheres, and in the three modes of existence. There is no creature that is not subject to death, nor is there any existing thing that is capable of abiding in that same condition. All beings are subject to death, and all compound things are subject to dissolution. But sages of old, when they lost a son, said, that which is subject to destruction is destroyed, and not grieved." And hereupon, at the man's request, he related a story of the past. Once upon a time, when Brahmadatta was reigning in Benares, the Bodhisattva was born in a Brahmin household in a village outside the gates of Benares. He supported his family by field labor. He had 2 children, a son and a daughter. When the son was grown up, the father brought a wife home for him from a family of equal rank with his own. Thus, with a female slave, they composed a household of 6, the Bodhisattva and his wife, the son and daughter, the daughter-in-law, and the female slave. They lived happily and affectionately together. The Bodhisattva thus admonished the other 5. "According as ye have received, give alms, observe holy days, keep the moral law, dwell on the thought of death, be mindful of your mortal state. For in the case of beings like ourselves, death is certain, life is uncertain. All existing things are transitory and subject to decay. Therefore, take heed to your ways day and night." They readily accepted his teaching and dwelt earnestly on the thought of death. Now one day, the Bodhisattva went with his son to plow his field. The son gathered together the rubbish and set it on fire. Not far from where he was lived a snake in an anthill. The smoke hurt the snake's eyes. While coming out from his hole in a rage, he thought, "This is all due to that fellow." And fastening upon him with his 4 teeth, it bit him. The youth fell down dead. The Bodhisattva, on seeing him fall, left his oxen and came to him. And finding that he was dead, he took him up and laid him at the foot of a certain tree. And covering him with a cloak, he neither wept nor lamented. He said, "That which is subject to dissolution is dissolved, and that which is subject to death is dead. All compound things are transitory and liable to death." And recognizing the transitory nature of things, he went on with his plowing. Seeing a neighbor pass close by the field, he asked, "Friend, are you going home?" And on his answering yes, he said, "Please, then to go to our house and say to the mistress, 'You are not to bring food for 2 today, but to bring it for only 1.' And before the female slave alone was brought the food, but today all 4 of you are to put on clean garments, and to come with perfumes and flowers in your hands." "All right," he said, and went and spoke these very words to the Brahmin's wife. She asked, "By whom, sir, was this message given?" "Well, by the Brahmin lady," he replied. Then she understood that her son was dead, but she did not so much as tremble, thus showing perfect self-control. And wearing white garments, with perfumes and flowers in her hands, she bade them
bring food, and accompanied the other members of the family to the field, but not one of them shed a tear or made lamentation. The Bodhisattva, still sitting in the shade where the youth lay, ate his food. And when his meal was finished, they all took up firewood, and lifting the body up on the funeral pyre, they made offerings of perfumes and flowers. And then they set fire to it. But not a single tear was shed by any one of them. All were dwelling on the thought of death. Such was the efficacy of their virtue that the throne of Saka manifested signs of heat. Saka said, "Who, I wonder, is anxious to bring me down from my throne?" And on reflection, he discovered that the heat was due to the force of virtue existing in these people. And being highly pleased, he said, "I must go to them and utter a loud cry of exultation, like the roaring of a lion, and immediately afterwards fill their dwelling place with the 7 treasures." And going there, in haste, he stood by the side of the funeral pyre and said, "What are you doing?" "We are burning the body of a man, my lord." "Is it no man that you are burning?" he said. "I think you are roasting the flesh of some beast that you have slain." "Not so, my lord," they said. "It is merely the body of a man that we are burning." Then he said, "It must have been of some enemy." The Bodhisattva said, "It is our own true son, and no enemy. Then he could not have been dear as a son to you." "No, he was dear, my lord." "Then why do you not weep?" Then the Bodhisattva, to explain the reason why he did not weep, uttered the first stanza. "Man quits his mortal flame when joy in life is past, even as a snake its worn-out skin to cast. No friend's lament can touch the ashes of the dead. Why should I grieve? He fares the way he had to tread." Now Saka, on hearing the words of the Bodhisattva, asked the Brahmin's wife, "How, lady, who was the dead man to you?" "I sheltered him 10 months in my womb, and suckled him at my breast, and directed the movements of his hands and feet, and he was grown up my son." "Granted, lady, that a father, from the nature of a man, may not weep, but a mother's heart surely is tender. Why then do you not weep?" And to explain why she did not weep, she uttered a couple of stanzas. "Uncalled he hither came, unbidden soon to go. Even as he came, he went. What cause is here for woe? No friend's lament can touch the ashes of the dead. Why should I grieve? He fares the way he had to tread." On hearing the words of the Brahmin's wife, Saka asked the sister, "Lady, who was the dead man to you?" "Well, he was my brother, my lord." "Lady, sisters surely are loving towards their brothers. Why do you not weep?" But she, to explain the reasons why she did not weep, repeated a couple of stanzas. "Though I should fast and weep, how would it profit me? My kith and kin, alas, would more unhappy be. No friend's lament can touch the ashes of the dead. Why should I grieve? He fares the way he had to tread." Saka, on hearing the words of the sister, asked his wife, "Lady, who was he to you?" "He was my husband, my lord." "Woman, surely when a husband dies, as widows are helpless, why do you not weep?" But she, to explain the reason why she did not weep, uttered 2 stanzas. "As children cry in vain to grasp the moon above, so mortals idly mourn the loss of those they love. No friend's lament can touch the ashes of the dead. Why should I grieve? He fares the way he had to tread." Saka, on hearing the words of the wife, asked the handmaiden, saying, "Who was he to you?" "He was my master, my lord." "No doubt you must have been abused and beaten and oppressed by him, and therefore
thinking he is happily dead, you weep not. Speak not so, my lord. This does not suit his case. My young master was full of long suffering and love and pity for me, and was a foster child to me. Then why do you not weep? And she explained why she did not weep, uttering a couple of stanzas. A broken pot of earth, ah, who can piece again? So too, to mourn the dead is but to labor vain. No friend's lament can touch the ashes of the dead. Why should I grieve? He fares the way he had to tread. Saka, after hearing what they all had to say, was greatly pleased and said, "You have carefully dwelt on the thought of death. Henceforth, you are not to labor with your own hands. I am Saka, king of heaven. I will create the 7 treasures in countless abundance in your house. You are to give alms, to keep the moral law, to observe holy days, and to take heed to your ways." And thus admonishing them, he filled their house with countless wealth, and so parted from them. The master, having finished identifying the birth, at that time Kujadutara was the female slave, Upalavana the daughter, Rahula the son, Kema the mother, and I myself was the Brahmin. At the conclusion of the truce, the landowner attained the fruit of the first path. That was tonight's Jataka. We hope you enjoyed it. Again, we'd like to thank our sponsors, the Charinda and Tanat Loha Paisan family. For their meritorious deeds, we hope that they are shared with their parents, relatives, friends, and all beings, and the dearly departed. May all your relatives be happy. May all have good health, long life, and attain nirvana. Now, by the power of the triple gem, may all your hopes and wishes succeed. May all your desires be fulfilled. Thank you. We'd also like to thank Sam Lopez, who has faithfully been here to help us on several occasions, doing whatever we ask of him. Tonight, he provided the dana for us. Again, thank you, Venerable Dr. Wangisa, for an excellent chanting. My name is Bhante Damaruchi. Again, we hope you enjoyed tonight's Jataka tale. And tomorrow night, tune in at 7 o'clock, where we will present another tale from the Bodhisattva's past lives before he became the Buddha that we know of today. Thank you very much. ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා
අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද